සමාන්තරාශ්‍රයක ලක්ෂණ ඔක්කොම හොඳටම ඔළුවට යන්න ඕන. අපේ ගානක සමාන්තරාශ්‍රයක් වේ කියලා දුන්න ගමන් මතක් වෙන ලිස්ට් එකක් ඔළුවට එන්න ඕන. මෙන්න මේ ටික මතක් වෙන්න ඕන. ඊට පස්සේ නැත්නම් සමාන්තරාශ්‍රයක් බව පෙන්වන්න දීපු ගමන් සමාන්තරාශ්‍රයක් බව පෙන්වන්න මෙන්න මේ දේවල් තමයි බව පෙන්වන්න ඕන කියලා මතක් වෙන්න ඕන. ඒතොර ඒ ටික තමයි මේ පාඩමෙන් ඉගෙන ගන්න. ඉතින් මතක තියාගන්න විභාගෙදී අර අංග සමයෙන් වගේ වැදගත් නැහැ. එච්චර ලොකුවට එන්නේ නැහැ. ඒ වුණාට එන්න පුළුවන්. සමාන්තරාශ්‍රයක් බව පෙන්වන්න. මෙම ABCD සමාන්තරාශ්‍රයක් වේ කියලා දීලා ගන්න හදන්න දෙන්න පුළුවන්. ඒතර අපි දත්ත ගන්න ඕනේ. මෙන්න මේවා වෙන්න මේක වෙනවා මෙන්න මේක වෙනෝනේ කියලා. අන්න ඒ ටික පුළුවන් වෙන්න ඕනේ. මුලින්ම බලමු සාමාන්‍ය නම් ජ්‍යාමිතිය පාඩම පටන් ගන්නකොට මොකද කරන්නේ? පරම ජ්‍යාමිතිය ප්‍රමේය ඔක්කොම ටික ලියවනවා. මේකෙදි ලියවන්නේ නැහැ. මොකද මෙතන ඒ ප්‍රමේයන් වැඩි ලොකුවට පාවිච්චි වෙන්නේ නැති හින්දා ටිකක් දෙයක් පාවිච්චි කරන හැම එකම පාවිච්චි වෙන්නේ නැති හින්දා මම ටික ලියවන්නේ නැහැ. තව හේතුවක් තමයි මම කියලා ඇති ප්‍රමේයන් ටික හොයාගෙන ලියාගන්නයි කියලා. තමන් ආයෙසරක් බලන්න කොහේ පොතක ලියලා තියන්න කියලා. වෙනම ප්‍රමේයන් පොතක් ලියාගන්න. හරිද? ගොඩක් ළමයි ගාව තියෙනවා. අදලා ලියලා තියෙන. මේක මෙහෙමයි. print out එකක් අරන් තියාගන්නක නෙමෙයි. ඕන තරම් PDF තියෙනවා. මාත් මම හිතන group වල PDF එක දාලා ඇති. ඕන තරම් PDF තියෙනවා. ප්‍රමේය සම්බන්ධ PDF. search කරලා ඕන තරම් ප්‍රමේය 42 සම්බන්ධ PDF හොයාගන්න පුළුවන්. හරිද? ඒ PDF එකක් හොයාගෙන තියන් ඉන්නවා කියන එක වැඩක් නෑ. මොකෝ ඒක අපේ ඔළුවට ගිහිලා නෑනේ. PDF එක print out එකක් ගහලා තියාගන්නවා කියන්නේ. වෙන්න ඕන අතින් ලියලා රූප සටහන ඇඳලා ප්‍රමේය පොතක් හදාගෙන යන්න. එතකොට ප්‍රමේය පොත හදාගත්තාම මොකද වෙන්නේ? අපි දැන් හදලා තිනවා දැනට කරපු ටික. ඊට පස්සේ අද කියා දුන්නොත් ප්‍රමේයක් ඒක අලුත් ඒවා දැන් අපි එක කියලා දාලා එක ඉඳන් ලියන් ගිහිල්ලානේ තියෙන්නේ. ඒ අන්තිමට කරපු ප්‍රමේය පාඩම් බලුවොත් ඔක්කොම ටික එතකන් ඒවා මම දීලාත් ඇත්තේ එතෙන්ට. එතකොට මේ පාඩමේ එන එක අන්තිමට දැන් දැනට තියෙන අංක 20 නම් 20 දැම්ම ලියුවා. ඊළඟ මේ පාඩමේ තයක් આવත් 21 දැම්ම ප්‍රමේය ලියුවා. ඒ ප්‍රමේය පොතේ ලියාගෙන යන්න. අන්තිමට 42ක් සෙට් වෙයි. හරිද? ඒ ප්‍රමේය පොත ඉවරයි. 11 වසරේදී ප්‍රමේය පොතේ 42ම ලිය වෙලා තියෙනවා. දැන් තමන්ගේ අතින් ලියලා තියෙන මට මතකයි. ඒතර අමතක වෙන පැත්ත අඩියක් අඩුයි. හරිද? කවුරු හරි ලියපු එකක් print out එකක් ගන්නවා කියන එක ඒක වැඩක් නෑ. හරි? සමාන්තරාශ්‍රය. සමාන්තරාශ්‍රය පුතේ අර්ථ දැක්වීමක් තියෙනවා. ඕනෑම දෙයක සාමාන්‍යයෙන් යනු කුමක්ද කියලා අර්ථ දැක්වීමක් තියෙන සාමාන්‍යයෙන්. සමාන්තරාශ්‍රය කියන්නේ මොකක්ද කියන අර්ථ දක්වලා තියෙනවා. රූපය. එතකොට සමාන්තරාශ්‍රයක් කියන පුතේ අර්ථ දක්වලා තියෙන්නේ අනිතේ මෙහෙමුණක් කවන්නේ නැහැ මෙහෙමුණක් කවන්නේ නැහැ නේද? කොහොම හරි සමාන්තරාශ්‍රයක් කියන එක අර්ථ දක්වලා තියෙනවා මොකද්ද කොහොමද? සම්මුඛ පාදයෝගල් සමාන්තර චතුරස්‍රය. සම්මුඛ පාදයෝගල් සමාන්තර චතුරස්‍රයක් සමාන්තරාශ්‍රයක් කියලා හඳුන්වලා තියෙනවා. හරි. ඔක කොහොම කරකද මම කලකල පෙන්නුවේ. ඔක තියෙන පැත්ත ප්‍රශ්නයක් නෑ අපි හුරු පුරුදු ওই විදිහට රූපේ. ඒකට කොයි පැත්තට තියුණත් ප්‍රශ්නයක් නෑ. හැබැයි වෙන්න ඕන මොකද්ද? සම්මුඛ පාදයෝගල සමාන්තර වෙන්න ඕන. සම්මුඛ පාදයෝගල සමාන්තර වෙන්න ඕන. ඔක තමයි සමාන්තරාශ්‍රය අර්ථ දැක්වීම. සමාන්තරාශ්‍රයක් කියන එක. ඒකට සම්මුඛ පාදයෝගල සමාන්තර චතුරස්‍රයක් අපි කියනවා. සමාන්තරාශ්‍රයක් කියලා. හරිද? ඊට පස්සේ අපිට මේ පාඩම ඉගෙන ගන්න පුතේ සමාන්තරාශ්‍රයක ලක්ෂණ. සමාන්තරාශ්‍රයක් කොයි වගේද? කියලා. ඊට කලින් මම පොඩි ප්‍රශ්නයක් අහන්නම්. ඔයාලගෙන් දැන් පෙන්නන්න සමචතුරස්‍රය. සමාන්තරාශ්‍රයක් වෙනවද? චතුරස්‍රය සමාන්තරාශ්‍රයක්ද? සමචතුරස්‍රය සමාන්තරාශ්‍රයක්ද? මේ මම ඇඳලා තියෙන රූපේ සමාන්තරාශ්‍රයක්ද? නෑ. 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 හරි කවන්න. ඍජුකෝණාශ්‍රය සමාන්තරාශ්‍රයක් වෙනවද? පැත්ත
වෙනස මේක සමාන්තර රාශියක් වෙන්නේ නැහැ කියලා කියන්නේ මේක සමාන්තර රාශියක් වෙනවා කියලා කියන්නේ. නේද? බලමු අපි. දැන් පොඩ්ඩකට ඔය raise your hand කියලා තියෙනවනේ. මට කියන්න මේ පළවෙනි සමාන්තර රාශියේ ඔක්කොම කියන්නේ වෙන්නේ නැහැ කියලාද? එක්කෙනෙක්වත් වෙනවා කියලා කියන්නේ නැද්ද ඒක? ඔක්කොටම හිතෙන්නේ වෙන්නේ නැහැ කියලාද? වෙන්නේ නැහැ කියලා කවුරු හරි ඉන්නවද උස්ස? වෙන්නේ නැහැ කියලා එක්කෙනෙක්ට හරි හිතනවා නම් වෙනවා කියලා හිතනවා නම් ප්‍රතිවිරුද්ධයිනේ. වෙන්නේ නැහැ කියලා නේ ඔක්කොම කිව්වේ. වෙනවා කියලා කවුරු හරි හිතනවද උස්ස? සමාන්තර රාශියක් වෙනවා කියලා හිතනවා නම් කාටද? අටික දෙනෙක් ඉන්නේ නේද? ගජිදු ඉන්නවා, සුක්ෂිත ඉන්නවා, දිනෙත් ඉන්නවා, සමන ඉන්නවා. සමාන්තර රාශියක් වෙනවා කියලා හිතෙනවා. දැන් මේක ඔක්කොම කිව්වේ සමාන්තර රාශියක් වෙනවා කියලානේ. ඍජුකෝණාශ්‍රය සමාන්තර රාශියක් වෙන්නේ නැහැ කියලා කවුරු හරි හිතනවා කට්ටිය ඉන්නවද උස්ස? මේ කිව්වේ ඔක්කොම වෙනවා කියලා. ඊට ප්‍රතිවිරුද්ධ කට්ටියත් ඉස්සුවම හරි මට කවුද ඉන්නේ කියලා බලන්න. ඍජුකෝණාශ්‍රය සමාන්තර රාශියක් වෙන්නේ නැහැ කියලා හිතන කට්ටිය. පියුමි විතරයි. අසුක්ෂිතත් තියෙනවා. සුක්ෂිත වෙන්නේ නැහැ කියලා කියන්නේ. සුක්ෂිතාක වෙනවා කොහොම මේක වෙන්නේ නැහැ කියලා කිව්වා. හරි. දැන් ඒක හැමම තියාගෙන ඍජු සමාන්තර රාශිය අර්ධකීම වල ලියවන්න. ලියලා ඉවරලා මම කියන්නම් මොකද්ද වෙන්නේ මොකද්ද වෙන්නේ නැත්තේ කියලා. සමාන්තර රාශිය මාතෘකාව ලියුවනේ. හරුවක් දාලා ලියන්න. හරුවක් දාලා ලියන්න. මම කිව්වා අර්ධකීම. මම ලියවන්නේ ආයෙ කියපු දෙයක්. හරුවක් දාලා ලියන්න. සම්මුඛ පාද යුගල් එකිනෙකට සමාන්තර වූ සම්මුඛ පාද යුගල් එකිනෙකට සමාන්තර වූ මම මේක ලියමු නේද වලට පේන අමාකට ඇහෙන්නේ නැහැ. සම්මුඛ පාද යුගල් එකිනෙකට සමාන්තර වූ චතුරස්‍රයකට සමාන්තරාශ්‍රයක් යයි කියනු සම්මුඛ පාද යුගල් එකිනෙක සමාන්තර වූ චතුරස්‍රයකට සමාන්තරාශ්‍රයක් යයි කියනු ලැබේ. එන කිසිම අර්ථයක් නැහැ මොකද්ද? සම්මුඛ පාද යුගල් එකිනෙක සමාන්තර වූ චතුරස්‍රයකට සමාන්තරාශ්‍රයක් යයි කියනු ලැබේ. ලියාගත්තනේ. සම්මුඛ පාද යුගල් එකිනෙක සමාන්තර වූ චතුරස්‍රයකට සමාන්තරාශ්‍රයක් යයි කියනු ලැබේ. සම්මුඛ පාද යුගල් එකිනෙක සමාන්තර වූ චතුරස්‍රයකට සමාන්තරාශ්‍රයක් යයි කියනු ලැබේ. ඔන්න මම පස් පාරක් විතර මාන්තරය වගේ කිව්වා. දැන් මොකෝ හිතන්නේ පළවෙනි එක ගැන? පළවෙනි එක වෙන්නේ නැහැ කිව්ව කට්ටිය ඇයි වෙන්නේ නැහැ කිව්වේ කියලා හේතුවක් කියන්න මට හිතෙන්නේ වෙනවයි කියලා. ඔයාලට හිතනවනේ වෙන්නේ නැහැ කියලා. මං හිතන හේතුව කියන්න වෙනවා කියන එක මං වෙන්නේ නැහැ කියපු කට්ටිය ගොඩක් කට්ටිය කියන බණ හේතුව වෙන්නේ නැහැ කියලා කිව්වේ ඇයි කියලා. කමන්නේ. හරි හෝ වැරදි. Tamanට හිතෙන හේතුවනේ. ඇයි හිතලා? චතුරාශ්‍රයක පාද දෙකයි පාද එක වගේ පාද දෙකයි අනිත් පාද දෙකයි ඒ වුණාට චතුරාශ්‍රයේ පාද හතරම සමාන නිසා. හරි. සමාන්තරාශ්‍රය අර්ධකීමේ කිව්වද පාද සමාන වෙන්න බෑ කියලා. සමාන්තරාශ්‍රය කොහේ හරි තියෙන අර්ධකීමේ පාද සමාන වෙන්න බෑ කියලා. ඒකේ තියුනේ සමාන්තර පාදකයේ තියෙන ඔව් සම්මුඛ පාද යුග සමාන්තර නම් ඒක සමාන්තරාශ්‍රයක් කියලා කිව්වේ. හැබැයි ඒක කිව්වේ නෑ මේක සම්මුඛ පාද යුග සමාන වෙන්න බෑ කියලා. එහෙම කිව්වේ නෑ විශේෂයෙන් කිව්වේ සම්මුඛ පාද යුග සමාන නොවන සමාන්තර එහෙම කිව්වේ නෑනේ. කිව්වේ සමාන්තරාශ්‍රයක් යනු සම්මුඛ පාද යුග සමාන්තර වෙච්ච චතුරස්‍රයක්. ඒතකොට මේකෙත්
සමතුලිතයි සමාන්තරයි නේද? මේක සමාන්තරයි මේකයි සමාන්තරයි වෙනස තියෙන්නේ මේවා සමානයි. සමාන වුණාට ප්‍රශ්නයක් නැහැ. අර්ථයක් කිව්වේ තියෙන්නේ සම්මුඛ පාදයෝගල් සමාන්තර නම් එය සමාන්තර රාශියක් වේ. එහෙනම් මේක සමාන්තර රාශියක් වෙනවා. ඇයි? සම්මුඛ පාදයෝගල් සමානයි. සමාන්තරයි. වෙන මොකුත් හේතු බලන්න එපා. සමාන්තර රාශියක් කියන්නේ සම්මුඛ පාදයෝගල් සමානයි. සමාන නම් ඒක සමාන්තර රාශියක් වෙනවා. ප්‍රධානම එක. ඒකට අර්ථයක් කියනවා. ඊට අමතරව ලක්ෂණ හතරක් දැන් මේ පාඩමේ කියා දෙනවා. ඒවා තිබුණොත් සමාන්තර රාශියක් වෙනවා. ඊට අමතරව ලක්ෂණ හතරක් කියා දෙනවා. මේකට අමතරව මේක තිබුණොත් අනිවාර්යෙන් සමාන්තර රාශියක් වෙනවා. මේකට අමතරව තව ලක්ෂණ වගේක් කියා දුන්නාට පස්සේ ඒ ටික තිබුණත් සමාන්තර රාශියක් වෙනවා. හරිද? අනිත් එක. ත්‍රිජුගුණාංශ. මේකයි සමාන්තරයි. මේකයි සමාන්තරයි. ඒකයි ඉතින් ඔක්කොම කිව්ව හරිය කියලානේ. ඒක කෙනා දුහෙම වෙන්නේ නැහැ කිව්වේ. ඉතින් ප්‍රශ්නයක් නැහැ. ඒක සමාන්තර රාශියක් වෙනවා සම්මුඛ පාදයෝගල් සමාන්තර. හරිද? සම්මුඛ පාදයෝගල් සමාන්තර. ඒතර මේ ඇත්තම බැලුවොත් රොම්බසයත් සමාන්තර රාශියක් වෙනවා. රොම්බසය. ඒ කියන්නේ මේ පාද ඔක්කොම සමාන වෙච්ච චතුරස්‍රය. රොම්බසය වෙනස මොකද්ද? මේ ඔක්කොම දිගින් සමානයි. ඒකත් සමාන්තර රාශියක්. එහෙනම් සමතුලිත සමාන්තර රාශියක්, ත්‍රිජුගුණ රාශියක් සමාන්තර රාශියක්, රොම්බසයත් සමාන්තර රාශියක් වෙනවා. සමාන්තර රාශිය ගණයට ගන්න පුළුවන් ප්‍රධාන නම් දෙන රූප තුනක් තමයි ඒක. සමාන්තර රාශිය වෙනවා ඒක. හරි. ඒක ඕනනම් ලියලා තියාගන්න. නේද? අමතක වෙයි කියලා හිතනව නම් සමචතුරස්‍රය කමාවක් සම චතුරස්‍රය කමාවක් ඍජු කෝණාශ්‍රය කමාවක් රොම්බසය යන තුනද සමාන්ත්‍රාශ්‍ර ලෙස හැඳින්විය හැක. ලෙස ගත හැක. හඳුන්වන එක නෙමෙයි හඳුන්වන්නේ ගන්න. ලෙස ගත හැක. සමාන්ත්‍රාශ්‍ර ලෙස ගත හැක. සමාන්ත්‍රාශ්‍රය ඍජුකෝණාශ්‍රය රොම්බසය යන තුනද සමාන්තරාශ්‍ර ලෙස ගත හැක. සමාන්ත්‍රාශ්‍ර ලෙස ගත හැක. එන ඒ තුනත් සමාන්ත්‍රාශ්‍ර වෙනවා. හොඳේ. හරි. අපි දැන් යමු සමාන්තරාශ්‍රයක ලක්ෂණ වලට. සමාන්තරාශ්‍රයක ලක්ෂණ. සමාන්තරාශ්‍රයක ලක්ෂණ වලට යන්න. මොනවද සමාන්තරාශ්‍රයක තියෙන ලක්ෂණ කියලා බලන්න. හරිද? සමාන්තරාශ්‍රයක් ඇන්ද. සමාන්තරාශ්‍රය කොහොමත් අර්ථ දැකීමේදී කිව්වා මොකද්ද? සම්මුඛ පාදයෝගල් සමාන්තර වේ කියලා. එහෙනම් එක ලක්ෂණයක් අනිවාර්යෙන් සම්මුඛ පාදයෝගල් සමාන්තර වෙනවා. සම්මුඛ පාදයෝගල් සමාන්තර. එක ලක්ෂණයක් කොහොමත් ඒක තියෙනවනේ. අර්ථ දැකීමේදී කිව්වනේ. සම්මුඛ පාදයෝගල් සමාන්තර වෙනවා. ඊට අමතරව වෙන එකක් කියන්න බෑ.
ඊට අමතරව ඔක දිහා ඕකේ වෙන දෙයක්. සමුපපාද යුගල් සමාන්තර. පේනවනේ කොහොමද සමාන්තරයි කියලා. ඊට අමතරව මොකද වෙන්නේ? මෙන්න මේ දෙන්න සමුපපාද මොකද වෙන්නේ? දිගින් සමාන. එන එක සම්මුඛ පාද සමාන්තරයි. ඒක තමයි සමාන්තරාශ අර්ථ දැක්වීම. දෙක මේක දිහා මේක මොකද වෙන්නේ? සම්මුඛ පාද දිගින් සමාන වෙනවා. මෙයයි දිගින් සමානයි. ඊට අමතරව මෙයයි දිගින් සමානයි. එහෙනම් මොකද වෙන්නේ? සම්මුඛ පාද දිගින් සමාන වේ. 3. මේක පුතේ සමාන්තරාශ්‍රයක් කියන්නේ දැන් මේක සමාන්තරයි කියලා අපි ගත්තනේ. සමාන්තර වුණොත් මොකද වෙන්නේ? මෙයා x වුණොත් මෙයා 180 ඍණ x වෙනවා. ඒ දෙක එකතු 180ක් වෙන්න ඕන. මම ඉලක්කම උදාහරණ ගන්නම්කෝ. මේක 60 වුණොත් මේක 120. ඇයි? සමාන්තරාශ්‍රයක් නම් මොකද වෙන්නේ? සම්මුඛ පාද සමාන්තර වෙනවා. ඊට පස්සේ අපි ගත්තා සමාන්තර රේඛා දෙකකින් හැදිච්ච සමාන්තර රේඛා දෙකක් තිරණ රේඛාවෙන් ඡේදුනාම හැදිච්ච මිත්‍ර කෝණ යුගල් 180ක් වෙනවා. එහෙනම් මේ දෙක මිත්‍ර කෝණ යුගල් වෙනවා හින්දා ඒ දෙක 180ක් වෙන්න ඕන. මේක 60 උනොත් මේක 120. ඊට පස්සේ මේ පැත්තට සමාන්තර රේඛා දෙක සලකුවාම මෙතන හැදෙන මිත්‍ර කෝණ යුගලක් මෙයයි එහෙනම් මෙයත් 120 වෙනවා. ආයි පල්ලෙහාට මේ දෙක සලකුවාම මෙතන මිත්‍ර කෝණ යුගලක් හැදෙනවා. ඒතර මෙතන 120 මෙතන 60ක්. ඒතර එක කෝණයක් අපි දැනගත්තාම අපිට ඉතුරු කෝණ 4 හොයන්න 3 හොයන්න පුළුවන්. ඒ හෙව්වහම මොකක්ද වෙන්නේ? මේක 60යි 120. මේක 120යි මේක 60. එහෙනම් මෙන්න මේ දෙක දිහා බලන්න. මේ කෝණ යුගල් මොකද වෙලා තියෙන්නේ? විශාලත්වය සමාන වෙලා. එහෙනම් අපිට තුන්වෙනි කාරණේ ගන්න පුළුවන්. සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමාන වේ. එහෙනම් සමාන්තරාශ්‍රයක් බව දීලා තියුණාම ගන්න පුළුවන් එක තමයි මේ සමාන්තරාශ්‍රයක ලක්ෂණ. සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමාන වේ. ඊට පස්සේ අලුත් මේක අපි ආය බලමු සමාන්තරාශ්‍රයක් මෙන්න මෙහෙම. මෙන්න මේ සමාන්තරාශ්‍රයේ මම අඳිනවා විකර්ණ දෙකක්. සමාන්තරාශ්‍ර විකර්ණයක් අඳිනවා. විකර්ණයක් ඇඳ කියන එකක්. විකර්ණයක් ඇඳ. හරි මේ විකර්ණය ඇඳාම බලන්න මේක සමාන්තරාශ්‍රයක් ඉඳ මෙයයි සමාන්තරයි මෙයයි සමාන්තරයි. මම බැලුවොත් මෙන්න මේ ත්‍රිකෝණේ වර්ගඵලය මේ උඩ පැත්තේ ත්‍රිකෝණේ වර්ගඵලය ගැන කල්පනා කරොත් A B C D කියලා උඩ පැත්තේ ත්‍රිකෝණේ වර්ගඵලය ගැන කල්පනා කරොත් වර්ගඵලය එනවා ආධාරකයේ ගුණ කිරීම ලම්බ උස. එතකොට මේක A නම් මේක B නම් වර්ගඵලය එනවා භාගයකුත් යනවා මේක වර්ගඵලය එනවා භාගයයි AB කිය. වර්ගඵලය එනවා භාගයයි AB කිය. සමාන්තරාශ්‍ර වර්ගඵලය ලිව්වොත් අපිට එනවා මොකද්ද? සමාන්තරාශ්‍ර වර්ගඵලය එන්නේ මොකද්ද? ආධාරකයේ ගුණ මේ සමාන්තර පාදයේ ගුණ කිරීම සමාන්තර පාද දෙක අතර ලම්බ දුර. ඒතර A එතකොට එනවා A ගුණ කිරීම ආධාරකය සමාන්තර පාද දෙක අතර ලම්බ දුර A ගුණ කිරීම. ඒතර AB කියනවා. නේද? ද සමාන්තරාශ්‍ර වර්ගඵලය එනවා AB කියලා ත්‍රිකෝණේ වර්ගඵලය එනවා භාගයයි AB කියලා.
එතන මොකද වෙන්නේ? AB ගෙන් භාගය. එතන මෙයා මොකද වෙන්නේ? මුළු සමාන්තරාශ්‍රයෙන් භාගයක් වෙනවා. එහෙනම් ඉතුරු මේකත් මුළු සමාන්තරාශ්‍රයෙන් භාගයක් වෙනවා. එහෙනම් මේකත් භාගයයි AB මේකත් භාගයයි A. එහෙනම් මොකද වෙන්නේ? වර්ගඵලය සමානයි. අන්න අනිත් ලක්ෂණේ බලන්න ඒවර හිතලා ගන්න පුළුවන් ගාන හදලා ගන්න පුළුවන් අපිට. අනිත් ලක්ෂණය මොකද්ද? විකර්ණ මගින් දැන් මේ පැත්ත විකරණ මේ යන්නේ. ඕනනම් මේ විදිහටම අනිත් පැත්ත විකරණෙත් අඳලා බලන්න පුළුවන්. මේ අඳලා බලමු අනිත් පැත්ත විකරණෙත් ඕන. ඔය විදිහටම අනිත් පැත්ත විකරණ අඳින්නත් පුළුවන්. මේ පැත්තට. මේ පැත්තට විකරණ අඳින්න පුළුවන්. එතවත් ඔය විදිහට වෙනවා. ඒ විදිහට මේ පැත්තේ භාගයයි AB කියලා මේ පැත්තත් භාගයයි AB කියලා. ඒ කියන්නේ මොකද්ද මෙතනින් ගන්න පුළුවන්? විකර්ණ මගින් වර්ගඵලය සමච්ඡේදනය කර. සමච්ඡේදනය කර. සමව ඡේදනය කර. සමච්ඡේදනයේ තේරුම මොකද්ද? සමව ඡේදනය කර. මොකද්ද විකර්ණ මගින් වර්ගඵලය සමච්ඡේදනය කරන. විකර්ණ මගින් වර්ගඵලය සමච්ඡේදනය කරන. ඒක දැන් හතරවෙනි ලක්ෂණය. ඊට පස්සේ ආයෙ මම සමාන්තර ආශ්‍රයයක් ඇඳලා පෙන්නන්නම්. හරිද? මේකේ ආයෙ විකර්ණ අඳිනවා මම මේකේ. ඔන්න විකර්ණ ඇඳහම මේ විකර්ණ ඇඳහම මේ විකර්ණ එකිනෙක සමානව ඡේදනය වෙනවා. එකිනෙක සමානව ඡේදනය වෙනවා. හරිද? ඉතින් අපිට මේ සමාන්තර ආශ්‍රය අඳලා ඕනනම් බලන්න ඔප්පු කරන්න පුළුවන් මේක. A B C D කියලා ගත්තොත් මේක O කියලා ගත්තොත් AOD ත්‍රිකෝණයයි BOC ත්‍රිකෝණයයි අංග සම කරලා අපිට මේකයි සමානයි කියලා කියන්න පුළුවන්. එයි මම මිසෙට් ගත්තාම මේ කෝණේ සමානයි. මේ පැත්තට සෙට් ගත්තාම මේ කෝණේ සමානයි. මේක y නම් මේක y. මේ පාදයයි සමානයි. එහෙනම් කෝපාකෝ අවස්ථාවේ අංග සම. එහෙනම් අංග සම ත්‍රිකෝණයට අනුරූප අංග සමාන හින්දා මේකයි සමානයි. මේකයි සමානයි. හරිද? එතකොට මොකද වෙන්නේ? විකර්ණ හරියට සමාන කොටස් දෙකකට බෙදෙනවා. එහෙනම් පස්වෙනි කාරණේ මොකද්ද? එකිනෙක විකර්ණ මගින් එක් විකර්ණ සමච්ඡේදනය එක් විකර්ණ සමච්ඡේදන විකර්ණ දෙක මගින් එක් විකර්ණ සමච්ඡේදනය වෙනවා. හරිද? ඒතර ලක්ෂණ පහක් අපිට අඳුර ගන්න පුළුවන් සමාන්තර ආශ්‍රයක. ඔන්න ඔය විදිහට ලක්ෂණ පහක් අඳුර ගන්න පුළුවන්. හරිනේ? ඔන්න ලක්ෂණ පහ අපි লীලා තියාගමු සමාන්තර ආශ්‍රයක ලක්ෂණ කියලා. හරි. මාතෘකාව ලිව්වනේ සමාන්තර ආශ්‍රය ලක්ෂණ කියලා. එහෙනම් ලක්ෂණ පහ පිළිවෙලට පිළියම් යන් පළවෙනි ලක්ෂණය මොකද්ද? දැන් මතකයෙන් කියන්න ඕන. මම කිව්වා. පළවෙනි ලක්ෂණය මොකද්ද? මම පළවෙනි ලක්ෂණය. සම්මුඛ පාද සමාන්තර වේ. සම්මුඛ පාද ලියා ගන්න. සම්මුඛ පාද සමාන්තර
එහෙනම් ඒක තමයි පළවෙනි ලක්ෂ්‍යය. සම්මුඛ පාද සමාන්තර වේ. එතන සමාන්තර රාශියක් ඇදලා තියාගමු. පහට සමාන්තර රාශිය පහක් අඳිමු. ඒකට තව ටිකක් අපිට හොඳට මේක ඔලුවට යාවි. සමාන්තර රාශියක් ඇඳලා ඒක ලකුණු කරලා තියන්න. සම්මුඛ පාද සමාන්තර බව. සම්මුඛ පාද සමාන්තර වේ. හරිනේ ඊළඟ කරුණට යනවා ඊළඟ කරුණ මොකද කිව්වේ 2 මෙයා ඉවරයි නේද කියන්න ඊළඟ සම්මුඛ පාද දෙකින් සමාන වේ. සම්මුඛ පාද දිගින් සමාන වේ. සම්මුඛ පාද දිගින් සමාන වේ. එහෙනම් ඒක ලකුණු කරලා තියාගමු. සම්මුඛ පාද දිගින් සමාන. සම්මුඛ පාද දිගින් සමාන. සම්මුඛ පාද දිගින් සමාන. ඊළඟ බලමු. 3 මොකද කිව්වේ? 3 මොකද කිව්වේ? සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමාන වේ. ඔව්. සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමාන වේ. ඒකත් අපි තියාගමු හදලා. කෝණ විශාලත්වයෙන් සමානයි කියලා දාගමු. ඒකට ලකුණක් 10ක් අපිට මේ කෝණ දෙකක් ඇඳ ඉපැත්තට එකට එකයි මේකට එකයි. කෝණ විශාලත්වයෙන් සමාන වේ. ඒකද ඉවරයිනේ. සම්මුඛ කෝණ විශාලත්වයෙන් සමාන පළවෙනි එක සම්මුඛ පාද සමාන්තරයි සම්මුඛ පාද සමානයි සම්මුඛ කෝණ විශාලත්වය සමානයි. හතරවෙනි එක මොකද්ද කිව්ව හතරවෙනි විකර්ණ එකිනෙක සමච්ඡේදනය. හරි කමන්න. ඒක මම පහට කිව්වේ කමන්නේ. අපි ඒක ලියමු යාලා කිව් මතකයේ විදිහට. පිළිලක් නෑ මේක හොඳ. විකර්ණ එකිනෙක
සමච්ඡේදනය මේ පිළිවෙල මත තියාගන්න ඕනේ නැහැ. හොඳේ ලක්ෂණ ටික මත තියාගත්තා නැති. මම මේ පිළිවෙලක් ගත්තා. මම මේ ලියන් ගියාදි පිළිවෙලක් මට ආපුවා. හරි. මොකක්ද ඒ කියන්නේ? විකරණ එකිනෙක සමච්ඡේදනය කරයි. විකරණ එකිනෙක සමච්ඡේදනය කරයි. විකරණ වලින් එක් එක් විකරණ සමච්ඡේදනය කරයි. මොකද වෙන්නේ? මෙයයි සමානයි. මෙයයි සමාන. 4. ඊට 5. රූපේ තනගන්න මෙතෙන්ට පස්වෙනි එක මොකද්ද කියන්නේ? පස්වෙනි එක අන්තිම එක. ධර්ම මගේ වර්තමානයේ සමච්ඡේදනය කරයි. ඔව්. හොඳයි. විකර්ණ මගින් වර්ගඵලය සමච්ඡේදනය විකර්ණ මගින් වර්ගඵලය සමච්ඡේදනය කර. විකරණ දෙකක් ගන්නහම වර්ගඵලය සමච්ඡේදනය වෙනවා. මම දෙකම අඳින්න යන්නේ එකක් ඇඳලා පෙන්නනවා. මේක වර්ගඵලය සමච්ඡේදනය වෙනවා. මේකේ ඉතින් අපි ලියලා තියාගමු. වර්ගඵලයේ මුළු වර්ගඵලයෙන් a b c d නම් a b c d බෙදීම 2. මේක වර්ගඵලයත් a b c d බෙදීම 2. සමච්ඡේදනය වෙනවා කියන්නේ ඔක. වර්ගඵල දෙකෙන් බෙදෙනවා කියන එක. හරි නේ එනවා ලක්ෂණ ටික අපි ඇඳලා ඉවරයි. හරි ඊට පස්සේ පුතේ මෙන්න මේ සමාන්තර ආශ්‍රයක අපි ලක්ෂණ වලින් කියන ගණන් ටිකක් හදලා ඉමු නේ.
සර් චුට්ටක් අරක දාන්නකෝ. ඉස්සෙල්ද පිටේද? උඩ ඔව් ඉන්න. සර්. කොහොනම් පේන්නේ නැහැ ඒකේ. ටිකක් පේනවා. උඩ ඉන්න. හරි. හරිනේ උදේ. අපි එකෙන් ගණන් දෙක තුනම උදාහරණ දෙකක් විතර කරලා මේ ප්‍රශ්න පහ කරගෙන උදාහරණ පහක් විතර කරන්න කරලා ඔය ගණන් ටිකක් හදමු. හරි සර්. හරිනේ. හරි. අර බලන්න. සමාන්තරාංශයක් අරගෙන අපිට ගානක දෙනවා අංශක 60යි. A B C D ගානේ දෙනවා මෙහෙම. A B C D සමාන්තරාශ්‍රයක් නම් x හා y සොයන්න. හරිද? ABC සමාන්තරාශ්‍රයක් නම් x හා y හොයන්න. සමාන්තරාශ්‍රයක් නම් කිව්වම අපිට ගන්න පුළුවන් ලක්ෂණ ටික මතක් වෙන්න ටක් ගන්න. මේවා සමාන්තරයි නේද? අකලේ සමාන්තර ලකුණු දාගත්තා. අර දැකීම මේකනේ සමාන්තර ලකුණු දාගත්තා. සමාන්තර ලකුණු දාගත්තා. ඊට අමතරව මතක් වෙනවා සම්මුඛකෝණ සමානයි. එහෙනම් මේකෙන් කෙලිම කියන්න පුළුවන් මොකද්ද? x සමානයි අංශක 60. සම්මුඛකෝණ සමාන නිසා නේද? සම්මුඛ කෝණ සමාන නිසා. y සමානයි කීයද? 120යි. අංශක 120. 120 මොකද්ද? මිත්‍ර කෝණ මගින්. මිත්‍ර කෝණ මගින් ගන්න පුළුවන් මෙතන 60යි නම් මේක 120 මොකෝ මේවා සමාන්තර වෙනවා. ඒතර ගණන් වල මේ සමාන්තර ලකුණු සමහරට දාලා දෙන්නේ නැහැ. දාලා දෙනවා සමහරට මේ ලකුණු දාලා දෙන්නේ නැහැ. ලකුණු දාලා බය වෙන්න එපා. ABCD සමාන්තරාශ්‍රයක් නම් කියලා දුන්න ගම අපිට සමාන්තර ලකුණු දාගන්න පුළුවන්. යාමිතිය ගානක් කරනකොට ගාන කියවුව ගමන් මොකද්ද කරන්නේ? ඒකේ දීලා තියෙන දත්ත ටික මොනවා හරි. මේක සමාන්තරාශ්‍රයක් මෙන්න මේ පාද සමානයි මෙන්න මේ පාද එහෙම මොනවා හරි විස්තරයක් දෙනෝනේ. අන්නේ දීපු විස්තර ටික අපි රූප සටහනේ සංකේත මගින් දාගන්න. අපිට ගැලපෙන අපිට තේරෙන සංකේත මගින් දාගන්න. ඒක වෙන අයට වැඩක් නැහැ. සාමාන්‍යයෙන් සම්මත සංකේත අපේ තියෙනවා. සමාන්තර ලකුණ දාන්නේ මෙහෙම නේද? කෝණ සමාන ලකුණ දාන්නේ පාද සමාන දාන ඉරි කැල දෙයක් වගේ ගහලා ඉරි කැලලක් නැත්නම් තනි ඉරි කැලල ගහලා ඒවා සම්මත ලකුණු ටිකක් තියෙනවා. ඒ වගේ ගානේ දාන්න. දීපු දත්තරික ලකුණු කරගන්න. සාමාන්‍යයෙන් පේපරේ දත්තරික ලකුණු කරනවට ලකුණක් දෙන්න පුළුවන්. මේ හොඳට හරියට ලකුණු කරලා තින්නම් දීපු නැද්ද? يعني ගාන දීපු නැති කියන්නේ මේ ලකුණු කරලා නැද්ද? ගාන දීලා තියෙන හැබැයි ඒ දීපු දත්ත රූපේ ලකුණු කරලා නැත්නම් අපි අතින් ලකුණු කරගත්තා නම් ගාන හදන ළමයා එයාට එක ලකුණක් දෙන්න පුළුවන්. දැන් ගොඩක් කවුරුද වලන හැබැයි දත්තරික ගොඩක් ලකුණු කරලා තා. ඒතර ළමයින්ට ලේසි කරලා ආයි දත්තරික ලකුණු කරලා. දත්තරික බලාගෙන ගාන හදන්න ආයි. හරි ඉතින් ලකුණු කරන්න තිබුණා නම් නොතිබුණොත් ඔයාලා ඒ ලකුණු කරන්න. දැන් මම මෙතන කරේ සමාන්තරාශ්‍රයක් නම් කියන එක මම ලකුණු කරලා තිබුණේ නැහැ නේ. මම ගාන දෙනකොට පස්සේ ලකුණු කරේ. එහෙමම දාගන්න. එහෙම කරගන්න. උදාහරණ 1. උදාහරණ 2. දෙවෙනි උදාහරණ. දෙවෙනි උදාහරණේ ගත්තොත් මම මෙන්න මෙහෙම ඇද්දෙනවා.
අංක 2 ABCD සමාන්තරාශ්‍රයක් නම් සමාන්තරාශ්‍රයක් නම් CD හා BD හි අගය සොයන්න. CD හා BD හි අගය සොයන්න. සමාන්තරාශ්‍රයක් නම් CD හා BD හි අගය සොයන්න. කීයද? CD කීයද? CD 3 සෙන්ටිමීටර් 3 සෙන්ටිමීටර්. BD 4 සෙන්ටිමීටර් 4 සෙන්ටිමීටර්. ඇයි ඒ සමාන්තරාශ්‍රයක සම්මුඛ පාද සමාන වෙන. අන්නේ දත්තය එහෙනම් ගත්තා. සමාන්තරාශ්‍රයක් නම් කියලා දුන්නාම ගත හැකි අපිට සම්මුඛ පාද සමානයි. ඒ හින්දා මේක මේකට සමානයි, මේක මේකට සමාන වෙනවා. උදාහරණයක් ලියා ගන්න. සර් පළවෙනි එකේ ලියපු එක කියන්නකො. ABCD සමාන්තරාශ්‍රයක් නම් x හා y සොයන්න. ABCD සමාන්තරාශ්‍රයක් නම් x හා y සොයන්න. මුත් සර් පළවෙනි එකේ මිත්‍ර කෝණ කියලා එකක් තියන්නේ. මිත්‍ර දෙවෙනි කෝණ එක මගින්. ලියලා. මිත්‍ර කෝණ මගින්. දැන් මිත්‍ර කෝණ නිසා. මගින් කිව්වත් එකයි නිසා කිව්වත් එකයි.
ඉවරයි ලියාගෙන අපි ඊළඟ උදාහරණයක් සර් චුට්ටක් එක දාන්නකෝ. තමයි. හරි මම දන්නවා. හරි. මොකද හරි සර්. ඊළඟ බලමු අපි ABCD සමාන්තරාශ්‍රයේ ABCD සමාන්තරාශ්‍රයේ වර්ගඵලය 12යි වර්ග සෙන්ටිමීටර් නම් ABD ත්‍රිකෝණයේ වර්ගඵලය සොයන්න. දෙක BCD ත්‍රිකෝණයේ වර්ගඵලය සොයන්න. එක ABCD ත්‍රිකෝණයේ වර්ගඵලය සොයන්න. දෙක BCD ත්‍රිකෝණයේ වර්ගඵලය සොයන්න. කීයද? ABCD 6 සෙන්ටිමීටර්. ඕකේ 6 සෙන්ටිමීටර් නේද? 6යි වර්ග සෙන්ටිමීටර්. වර්ග 6 වර්ග ABCD වර්ගඵලය සොයන්න. එතකොට මොකද වෙන්නේ? ABCD වර්ගඵලය 12 බෙදීම 2 6යි 6යි වර්ග සෙන්ටිමීටර්. මීටර්. මේකත් 12 බෙදීම 2යි 6යි වර්ග සෙන්ටිමීටර්. එතකොට සමාන්තරාශ්‍රයේ විකර්ණයක් ඇතුළත කොහේ හරි ත්‍රිකෝණයක වර්ගඵලයක් අහලා දෙවුනොත් මතක තියාගන්න මුළු වර්ගඵලයෙන් භාගයක් වෙනවා. සමාන්තරාශ්‍රයේ වර්ගඵලය දෙකෙන් බෙදුවාම හරි. මේක මේ විදිහටම නෙමෙයි. හොඳේ රූප සරහනක් දෙනකොට පුතේ දෙන්න පුළුවන් එකක් ඇතුළේ රූප සරහන දැන් මේ රූප සරහන දැන් ඔයාලට අපි මේක මේ තේරෙන්න නෙමෙයි කියා දෙන්නේ. තියරි කියා දුන්නා පස්සේ දැන් මේක ඇතුලේ තව වෙන්න පුළුවන්. මේක ඇතුලේ තව සමාන්තරාශ්‍රය වෙන්න පුළුවන් නේද? මේවා මෙහෙම හරහට මොනවා හරි වෙලා ඔන්න ඒ වගේ දීලා මේක සමාන්තරාශ්‍රයක් එහෙම සමාන්තරාශ්‍රයක් කියලා සමාන්තරාශ්‍රයක් ඇවිල්ලා ඒ වගේ දකින්න පුළුවන් වෙනට ඔහොම මෙහෙම ඉරි ගහලා නිකන් අතන ආච්චාරෝක් වගේ ලාන තියෙන්නේ කෙකිරි තියෙනවා. ඒතර මේ වගේ බේරලා ගන්න පුළුවන් වෙනවා. අනිත් කෑලි ඉතින් මකනවා. අනිත් කෑලි එහෙන් බැලුවට තේරෙන්නේ නැහැ කියලා මකලා දාන්න ඉතින්. සමාන්තරාශ්‍ර විතරක් මතු කරලා ගන්න පුළුවන් වෙනවා. ඒ හැකියාව තියෙනවා. නේද? ඔය හැකියාව 9 වසර පැන්න ගාම ළමයින්ට තියෙනවා. පොඩිම ළමයින්ට අමාරුයි. පොඩි ළමයින්ට එයාල සාමාන්‍ය දෙයක් දැක්කම අනිත් කැලි මකලා මේකේ වෙන් කළා මේ කැලි විතරයි මේකේ තියෙන්නේ එහෙම කියන ටිකක් අමාරුයි. පොඩි ළමයින්ට. 6 7 8 වගේ ළමයින්ට. 9න් විතර බැලනකොට පුළුවන් ඒ වගේ හැකියාව. ඒකයි 9න් පස්සේ ජ්‍යාමිතිය පටන් ගන්න හරියට. 8 ජ්‍යාමිතිය තියෙනවා. ඒ වුණාට ජ්‍යාමිතිය කියන අර ප්‍රමේයන් කියන නමක් දාලා නේද? 9න් පස්සේ තමයි නේද හරියට ආවේ. ප්‍රමේය කියන නමේ දාලා අර මුලින්ම තියුණ මතකයි
ප්‍රත්‍යක්ෂය කියලා එකක් තිබුණා. අන්න ඒ වගේ එකක් දාලා පටන් ගත්තා. නේ හැකියාව පොඩ්ඩක් මේ නැත්තම් දියුණු කර ගන්න ඕන. රූප සටහන් ටික බලලා ත්‍රිකෝණ කීයක් තියෙනවද? අර ඒ පොඩි කාලේ අපි කරේ. මේක ත්‍රිකෝණ කීයක් තියෙනවද? මේක සමාන්තරාංශ කීයක් තියෙනවද? මේක ඍජුරාංශ කීයක් තියෙනවද? අන්න ඒක තමයි ඒ වගේ දෙයක් තමයි තියෙන්නේ. රූපේ දැක බලුවම මේක සමාන්තරාංශ කීයක් තියෙනවද? ඒ වගේ පොඩ්ඩක් බලන්න ඕන. මේ තුන්වෙනි උදාහරණය. 4 වෙනි උදාහරණයට යනවා අපි. ABCD සමාන්තරාශ්‍රයේ AB AD සමානයි 12 සෙන්ටිමීටර් හා BC සමානයි 8 සෙන්ටිමීටර් වේ. BC සමානයි 8 සෙන්ටිමීටර් වේ. AO OD OB OC හි අගයන් සොයන්න. AO OD OB අගයන් සොයන්න. හරි මොනවද වෙන්නේ? AO සමානයි කීයද? AO සමානයි කීයද? සෙන්ටිමීටර්. ඔව්. 6 AD කියන එක 12යි නම් මේක මොකද වෙන්නේ? සමාන කොටස් දෙකකට බෙදුණා. එහෙනම් AO 6 සෙන්ටි 6 සෙන්ටි OD 6 සෙන්ටිමීටර්. සෙන්ටිමීටර් සෙන්ටි OB 4 සෙන්ටිමීටර්. 4 සෙන්ටි මීටර් OC 4 එක එන්නේ කොහොමද? සමාන කොටස් දෙකකට බෙදිච්ච හින්දා අරගෙන් අර්ධය එන්නේ නේද? අරගෙන් භාගය තමයි එන්නේ. හරි. ඒ උදාහරණ දෙකක් ලියාගන්න.
හරියන්නේ නැත්නම් පුතේ කී දෙනෙක් කියවයි කියලා තියෙනවා හරි සර්. හරි දැන් ඔයාලට අභ්‍යාසය තියෙනවා පුතේ අච්චු පුතේ 16 එක අභ්‍යාසයේ කරන්න ගෙතෙද්දී ගණන් 7ක් තියෙනවා හරිද ඒකේ ගණන් 7ක් තියෙනවා ඊට පස්සේ 16යි 2 අභ්‍යාසයේ ගණන් 5ක් තියෙනවා 5ක් නෙමෙයි 7ක් තියෙනවා ඒවා තියෙන බව පෙන්නන්න දැන් අරකේ තියෙන ඔය ගණන් හදන්න ඒවා මේකේ තියෙන බව පෙන්නන්න බව පෙන්නන ගානකුත් මම හදලා පෙන්නන්නම් බව පෙන්වීම එක ගානක් බව පෙන්නන්නේ කොහොමද කියලා මම අචුපතේ ගානක් මරන් බව පෙන්නන එකක් පෙන්නන්නම් හරි දැන් මේ ගාන බලන්න රූපය දැක්කන PQR සමාන්තරාශ්‍රයකි හරි නේද රූපය දැක්කන PQR සමාන්තරාශ්‍රයකි PX සමානයි XY සමානයි YR සමාන වන පරිදි PR මත X හා Y ලක්ෂ පිහිටා ඇත දැන් මේකෙදි පුතේ මේ රූපේ පොඩි වාසියක් තියෙනවා අපිට මොකක්ද වාසිය මේ පොඩි වාසියක් තියෙනවා ඔක්කොම දත්තට ලකුණු කරලා තියෙනවා. අපි ලකුණු ගන්න දෙයක් නැහැ. එළයි දීපු දත්ත ටික අපි ලකුණු කරලා තියෙනවා. අපි ලකුණු ගන්න දෙයක් නැහැ. ඒ විභාගයට ආවොත් අපි මොකද කරන්න වෙන්නේ? සමහර ලාවට ලකුණු ගන්න අපිට අවස්ථාවක් තියෙන පුළුවන්. එහෙනම් මම මේ රූපේ ඇඳලා මම ලකුණු කරනවා. මොකද අපිට පොඩි මෙන්න මෙහෙම වැඩකුත් තියෙනවා. අපි අඳපු රූපයක් අපි අතින් අඳපු රූපයක දකින්න දේවල් වැඩි අනුන් අඳපු රූපයක් දිහා බලන් ඉන්නකොට අපි අතින් අඳපු රූපයක් දකින්න දත්ත සමහරට අනිත් කවුරු හරි අඳපු රූපයක් දිහා බලන් හිටියට පේන්නේ නැහැ. අපි අඳිනකොට අපිට පේනවා මේ අපි ඇඳ විකර්ණයක්. මේ අපි ඇඳ සමාන්තර රේඛාවක්. ඒවා අපිට පේනවනේ අපිට ඒවා ඔළුවේ තියෙනවා. එතකොට අපිට දත්ත සමහර නොදකින්න දේවල් පේනවා. අපේ දේවල් වල අනුන්ගේ දේවල් වල පේන්නේ නැති නේද අපේ දේවල් අපිට පේන දේවල් දිනකොට අපේනේ අන්න ඒ වගේ අනුන්ගේ රූප දිහා බලන් යන්න එපා තමන් රූපය ඇඳලා ගාන හදන්න පටන් ගන්න දැන් මම ගාන හදන්න පටන් ගන්නවා මම රූපය අඳිනවා සමාන්තරාශ්‍රය තියෙනවා ඊට පස්සේ මෙතන මැදින් රේඛාවක් ගහලා තියෙනවා ඊට පස්සේ මෙන්න මෙතන හරහට මෙතන රේඛාවක් ගහලා තියෙනවා ඊට පස්සේ මෙතන රේඛාවක් ගහලා ඊට අමතරව මෙන්න මේ පාදයයි සමානයි කියලා දීලා තිනවා මේක සමාන්තරාශ්‍රයක් බව දීලා තිනවා නම් මේවා සමාන්තර වෙනවා ඊට පස්සේ ඉංග්‍රීසි අකුරු ටිකක් දාලා තිනවා S P Q R Y X අන්න නැත්නම් බව පෙන්වන්න තියෙනවා රෝම ඉලක්කම් 1 Q X සමානයි SY Q
qx සමාන s. ඒකත් මම පොඩි ලකුණක් දාගන්න. ඒක අපි දීලා නැහැ. මම හින්දා ලකුණක් දාගන්නවා. මෙන්න මෙයයි තමයි සමාන කරන්න තියෙන්නේ කියලා. ඒක දීලා නැතුනට පොඩි ලකුණක් අපි දාගන්න හිතුවා. මේක තමයි සමාන කරන්න තියෙන්නේ. දැන් අපි මේ දෙක පාද දෙක සමාන කරන්න try කරමු. පාද සමාන කරන්න කිව්ව ගමන්ම මතක් වෙනවා මොකද්ද? අංග සාම. පාඩයක් සමාන බව පෙන්වන්න කිව්ව ගමන් මතක් වෙනවා අපිට අංග සාම. ඒක එක ක්‍රමයක් විතරයි. තව ක්‍රම තියෙනවා. අපිට එක ක්‍රමයක් විතර මතක් වෙනවා අංග සාම. ඒ වගේම අනිත් ක්‍රමය තමයි දැන් අපි අලුතින් කරන සමාන්තරාශ්‍රය. දෙයක් සමාන්තරාශ්‍රය සම්මුඛකෝණ සමගපාද සමාන. සමාන්තරාශ්‍රයක් කියලා අපිට දීලා තිබුණොත් සමගපාද සමාන කියලා පෙන්වන්න පුළුවන්. නැත්නම් අපි සමාන්තරාශ්‍රයක් බව පෙන්න ගත්තොත් මේක සමගපාද සමාන කියලා කියන්න පුළුවන්. මේක මෙන්න මේ පාද දෙක අඩංගු මොකක් හරි සමාන්තරාශ්‍රයක් කියලා දිනොත් sy අඩංගු මොකක් හරි සමාන්තරාශ්‍රයක් බව දීලා තියෙනවද නැහැ. එහෙනම් ඒ සමාන්තරාශ්‍රයක් කියන එක ඒක හරියන්නේ නැහැ. සමාන්තරාශ්‍රය ලක්ෂණ කියන එකෙන් අපිට ඒක ගන්න බෑ. දැන් එහෙනම් අපිට මතක් වෙනවා මේ පාද දෙක අඩංගු ත්‍රිකෝණ දෙකක් අංග සම කරොත් හරි. ත්‍රිකෝණ යුගල් දෙකක් තියෙනවා. එක ඕනනම් අපිට පුළුවන් එකක් බලන්න මෙන්න මේක පුළුවන් සමාන කරලා පෙන්නන්න. මෙන්න මේකයි මේක. නේද? එකයි මේකයි මේක. ඒ ත්‍රිකෝණ දෙක පුළුවන් වෙන්න. නැත්තම් මේකයි මේකයි. මේකයි මේකයි. මේ ත්‍රිකෝණයයි මේ ත්‍රිකෝණයයි. හරි. ඒ දෙකෙන් එකක්. එක ත්‍රිකෝණයක් ත්‍රිකෝණ යුගලක් අංග සම කරා නම් මේ පාදේ අඩංගු. මේ පාදේ අඩංගු. හරි. අපි අංග සම කරමු. මම අංග සම කරන පුතේ මේ දෙක කරොත් අපිට ලේසි ගන්න. මම මේ දෙක කරා. මෙයයි මේ අංග සම. ප්‍රශ්නයක් නැහැ මෙයා කරත් හොඳ වෙනසක් වෙන්නේ නැහැ. මම නිකන් බැලුවා මෙයා කරනවා. කරන්න ලේසි උඩ දෙක. මෙයයි මේකයි කරන්න ලේසි. මම හින්දා අමාරු එක් කළ බැලුවා මොකෝ ඔයාලට ඒ විදිහට ගණන් આવත් කරන්න පුළුවන් වෙන්නේ බෑ. උඩ ගණන් දෙක කරන්න ලේසි හින්දා මම ඒක ඇත අරනවා. ඒ දෙක ඉක්මනටම ලියලා දැන් මොකද්ද මේ කෝණේ සමානයි. මේ පාදේ සමානයි. මේ පාදේ සමානයි. පාකෝ පාදේ අංග සමයි. ගම ලියන්න පුළුවන්. එහෙනම් මම පොඩ්ඩක් අමාරු එක අංග සම කරලා පෙන්නනවා. හරිද? එහෙනම් මම ලියනවා. අංග සම කරන්න යන්නේ. අය අංග සම කරන්න යන්නේ මේ දෙක මේ පාදයේ සමාන බව පෙන්නන. මම ලියනවා මෙන්න මෙහෙම. S y p ත්‍රිකෝණය හා r x q ත්‍රිකෝණ වල අංග සම කරනකොට අනිවාර්යෙන් අංග සම කරන්න යන ත්‍රිකෝණ දෙක මුලින්ම ලියන්න ඕන. ත්‍රිකෝණ වල දැන් අපි ලියන මොනවද අංග සම වෙන්න? මම කියලා තියෙනවා අංග සම කරන්න ත්‍රිකෝණ දෙක තෝරගත්තට පස්සේ එකපාරටම ලියන් යන්න එපා. මොකද කරන්නේ? අංග සම කරන අවස්ථාව තීරණය කරනවා. ලියන අංග තුනක් තිනම් තුනක් කර්ණපාත අවස්ථාන දෙකයි. දෙක මොකක්ද කියලා අපි තීරණය කරනවා. එහෙනම් මම ඔන්න තීරණය කරනවා මොනවද මේ අංග සම කරන්න මේකේ තියෙන අංග කියලා. දැන් මට කියන්න ඔයාලට පේන විදිහට මේකේ අංග සම කරන්න පුළුවන් අවස්ථාව මොකක්ද? මෙන්න මේ ත්‍රිකෝණ. හරිද? මම ආයෙ අඳලා පෙන්නන්න. මෙන්න මේ ත්‍රිකෝණ. අපි හිතින් අඳ ගන්නවා. ත්‍රිකෝණ දෙක අනිත් ඊට දැන් වැඩක් නැහැ. අනිත් රේඛ අමතක කරලා ඉතින් අඳ ගන්න මෙන්න මේ ත්‍රිකෝණ දෙක තමයි මම අංග සම කරන්න යන්නේ. මේක සහ මෙන්න මේ. මොකක්ද අවස්ථාව අංග සම කරන්න පුළුවන්? මේකෙදී මෙන්න මේ රේඛා දෙක සමාන්තර බව දැක්ක ගමන් අපිට දා ගන්න පුළුවන් මෙයා x නම් මෙයා x කියලා. මේ සමාන දේවල් දාගන්න මේ වගේ ලාවට. x නම් x. ඊට පස්සේ සමාන්තරාශ්‍රයක් බව දීලා තියෙන නිසා සමාන්තරාශ්‍රයෙහි කියලා තියෙනවා නේද? මේකයි සමාන.
ඔන්න දැන් අපිට පේනවා අපි අඳපු ත්‍රිකෝණ දෙකෙහි පාදයක් යුගලක් සමානයි කෝණ යුගලක් සමානයි ත්‍රිකෝණ දෙකේ. එතකොට අනිවාර්යෙන් එක්ක කෝකෝපා එක්ක පාකෝපා වෙන්න ඕන. ඒතර කෝකෝපා වෙන්න නම් තව කෝණයක් කොහරි සමාන වෙන්න ඕන. පාකෝපා වෙන්න නම් තව පාදයක් සමාන වෙන්න ඕන. ඒ වගේම පාකෝපා වෙන්න නම් ওই කෝණේ දෙපැත්තේ තියෙන පාද දෙකම විය යුතුයි. නැත්නම් වෙන පාදයක් සමානලා වැඩක් නැහැ. හැබැයි මෙන්න මෙතන අපිට තියෙනවා මේ සමාන ලකුණ ඉරිකැලක් ගහලා තියෙනවා. මෙන්න මේක අපිට සමාන කරන්න පුළුවන් නේද? py කියන එකයි xp කියන එකයි සමානයි නේද? ඒ py කියන්නේ px ධන xy. px කියන්නේ py ධන xy. ඒතර xy මේ දෙපැත්තෙම තියෙන. ඒතර xy xy තමයි. එතන මේක a මේක a මේකත් a නම් py කියන්නේ 2යි. rx කියන්නේ 2යි. එහෙනම් සමාන වෙනවනේ. එහෙනම් පාදයයි පාදයයි කෝණය. පා කෝ පා යටතේ අංග සම වෙනවා. එහෙනම් ඔන්න ලියන්න යන ටික අපි ලියනවා. ඊට කලින් අපිට ඕන නම් මෙන්න මෙයාව මේ දෙන්න සමාන බව පෙන්නලා තියන්න පුළුවන්. නැත්නම් පහතින් පෙන්නලා තියන්නත් පුළුවන්. මේ පල්ලෙහෙන් පෙන්නලා තියමු. උඩින් පෙන්නලා තිබ්බයි කියලා ප්‍රශ්නකුත් නෑ. හොඳේ. එහෙනම් ඔන්න පළවෙනි එක ලියනවා මම PS සමානයි RQ. හේතුව අනිවාර්යෙන් ලියන්න ඕන. හේතුව සමාන්තරාශ්‍රයක සම්මුඛ කෝණ නිසා. සමාන්තරාශ්‍රය සම්මුඛ කෝණ නිසා. සමාන්තරාශ්‍රය කෝණ යුගල සමානයි නේද? ඒ කෝණ යුගල සමානයි. සම්මුඛ කෝණ යුගල සමානයි. සමාන්තර සම්මුඛ කෝණ නිසා. ඊට පස්සේ ලියන්න පුළුවන් S P R කෝණය සමානයි P R Q කෝණය. මෙතනත් ලියනවා මොකද්ද? එතන නම් එන්නේ මොනවද? මේ Z අකුර නේද? මොකද්ද? ඒකාන්තර කෝණ නිසා. මම කිව්වා ඒකාන්තර කෝණ නිසා ලිව්වහම ඇති. නමුත් වඩා හොඳයි අපි ලියනවා නම් ඒකාන්තර කෝණ උනේ මොන රේඛා දෙක සමාන්තර වීමෙන්ද කියලා. මොකද වෙන්නේ? SPA සමාන්තරයි RQ කියන රේඛා දෙක සමාන්තර වුණ හින්දා තමයි එක ඒකාන්තර කෝණ යුගලක් හැදුනේ. ඒක ලියනවා නම් ගොඩක් හොඳයි. ඒකාන්තර කෝණ නිසා කියලා තිබ්බත් ඇති අපිට. ඊට පස්සේ අපි කරන්න යනවා PX sorry PY සමානයි RX. එතන හැබැයි සාධිතයි කියන්න බෑ අපිට. එතන වරහන් ඇතුලේ සාධනය කරලා පෙන්නන එක් ක්‍රමයක් වරහන් ඇතුලේ සාධනය කරලා පෙන්නනවා අපි. අනිත් ක්‍රමේ පල්ලෙහායින් සාධනය කළා පහළ සාධනය කර ඇත පහළ පෙන්වා ඇත කියලා ලියලා තියෙන එක. මම ඒක කරන්නම්. මෙතන සාධනය කරන්න ඉඩ තියෙනවා. ලියන්න පුළුවන්. ඕනනම් මම පහළ සාධනය කර ඇත කියලා ලියන්න. පහළ පෙන්වා නැත්නම් මෙතන සාධනය කරන්න පුළුවන්. මම මෙතන සාධනය කරන්න මට ඉඩ හැලියත් නැහැනේ. මෙතන අපි ලියමු. තමයි. නැත්නම් ඔයාලා මෙතන ඉහළ සාධනය කර ඇත කියලා ඉහළ කොහේ හරි ලියලා තියන්න. නැත්නම් පහළ සාධනය කර හැක පහළ මේක ලියලා තියාගන්න. ඒක ප්‍රශ්නයක් නැහැ කොහෙන් ලියුවා. කොහේ හරි ලියලා තියන්න ලියපු තැන මෙතන ලියලා තියන්න මෙතන සාධනය කරලා තියෙයි කියලා. මම ඔක ලියනවා මෙහෙම. දීලා තියෙන දත්තයක් px සමානයි ry කියලා දෙපැත්තටම එකතු කරනවා මම xy එකක්. එතකොට px එකතු කිරීම xy සමානයි ry එකතු කිරීම xy. හරිද? එතකොට px ධන xy සමානයි py සමානයි py ධන xy සමානයි sorry ry ධන xy සමානයි rx. ඔන්න py සමානයි px වුණා.
මේක දත්තය. ඔන්න ඔප්පු කරා ඒක. හරි දැන් ඔන්න කෝණ දෙකක් කෝණේ පාත් දෙක හරි කෝණේ හරි කෝණේ අන්තර්ගත කෝණෙත් වෙනවා. හරි එහෙනම් පල්ලෙහාන් ලියනවා මොකද්ද? එම නිසා S P Y ත්‍රිකෝණය අංග සමයි R Q X ත්‍රිකෝණය. හේතුව පා කෝ පා අවස්ථාව පා කෝ පා අවස්ථාවේ අංග සමයි. ඊට පස්සේ මෙතනින් දාලා ලියනවා මම ඉතින් පල්ලෙහාන් ලියන්න ඕනක. ඉතින් පල්ලෙහාන්. ඉතින් පල්ලෙහාන් ලියන්න ඕන මොකද්ද? අපෙන් තියුනේ SY SY සමානයි SQ. ඒකේ හේතුව මොකද්ද? අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන නිසා. අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන නිසා. හරි අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන නින්දා ඒක සමානයි. අංග සම කරලා පෙන්නුව ත්‍රිකෝණ දෙක මේ දෙක ඊට පස්සේ මේ දෙක අනුරූප අංග දෙක එහෙනම් ඒක සමාන වෙනවා. ඔන්න එහෙනම් රෝමි ලක්කන් එක ඔප්පු කරා. රෝමි ලක්කන් දෙකට යනවා අපි ඔප්පු කරන්න. දෙකේ කියන්නේ මොකද්ද? ඔය රේඛා දෙක සමාන්තර බව. මේ රේඛා දෙක සමාන්තර බව ඔප්පු කරන්න තියෙනවා. මේ රේඛා දෙක සමාන්තර බව ඔප්පු කරන්න තියෙනවා. හරි. සමාන්තර බව ඔප්පු කරන්න පුළුවන් මොකද උදේ? එක්ක ඒකාන්තර කෝණ යුගලක් සමානයි කියලා පෙන්නන්න ඕන. නැත්නම් මිත්‍ර කෝණ යුගලක් මේ යුගලක එකතු 180යි කියලා පෙන්නන්න ඕන. නැත්නම් අනුරූප කෝණ යුගලක් සමානයි කියලා පෙන්නන්න ඕන. මතකයි සමාන්තර රේඛා අතර සම්බන්ධතාවය. සමාන්තර රේඛා අතර සම්බන්ධතාවය ඔක තමයි. ඒකාන්තර කෝණ යුගලක් සමානයි කියලා කිව්වත් සමාන්තර වෙනවා. අනුරූප කෝණ යුගලක් සමානයි කියලා කිව්වොත් සමාන්තර වෙනවා. මිත්‍ර කෝණ යුගල එකතුව 180යි කියලා පෙන්නුවත් සමාන්තර වෙනවා. ඒතර මේ රේඛා දෙක දිහා බැලුවහම අපිට පේනවා මෙන්න මෙහෙම විතර මෙන්න මෙතන හැදෙනවා පුතේ කෝණ දෙක. කෝණ දෙකක් හැදෙනවා. නේද? අය කෝණ දෙක Z අකුරු ඒකාන්තර කෝණ. ඒකාන්තර කෝණ දෙක සමාන වෙනවද කියලා බලන්න ඕනේ. ඒ දෙක සමාන වුණොත් ඒ රේඛා දෙක සමාන්තර වෙනවා. ඒක සමාන වෙනවා. ඇයි සමාන වෙන්නේ? අපි ලියන්න පුළුවන් මෙන්න මේ ලොකු ත්‍රිකෝණය සැලකුවාම අපි මේ දෙක අංග සම කරලා පෙන්නුවා. අපි ලියනවා අපි ඒකෙදි එහෙනම් R X Q කෝණය සමානයි S Y X. හේතුව ඒකෙත් අරකමයි අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන නිසා. අනුරූප අංග සමාන නිසා. අංග සම ත්‍රිකෝණවල අනුරූප අංග සමාන නිසා ඒක අංග මේ ඒ දෙක සමාන වෙනවා. දැන් ඔයාලට තේරෙන්නේ නැති මම මේ පොඩි ත්‍රිකෝණ දෙක නැතුව මේ දෙක මොකද සමාන කරේ කියලා. ඒත් පොඩි ත්‍රිකෝණ දෙක ගත්ත මන් නැහැ. හොඳ ඒත් මේ සමානයි කියලා නම් එයා 180 අඩු කරලා මේක ඔප්පු කරන්න පුළුවන්. සමාන නිසා. ඊට පස්සේ අපි ලියන ඊළඟ පේලිය මොකද්ද? ඊළඟ පේලිය ලියනවා SY සමාන්තරයි XQ. හේතුව ඒකාන්තර කෝණ යුගල සමාන නිසා මේ කෝණ ලකුණු තියෙන්නේ කෝණ යුගල සමාන නිසා සමාන්තර ඒකාන්තර කෝණ යුගල සමාන නිසා සමාන්තර වේ. එම් ප්‍රමේය ඉගෙන ගත්ත කියලා මතකයිද?
ඒකාන්තර ගෝණ යුගලක් සමාන නම් රේඛා දෙක සමාන්තර වෙනවා කියලා එහෙමත් තිබුණා. ඔන්න එහෙනම් අර කියවු එක අපි ඔප්පු කරා. එයාලා කියලා තිබුණ දෙක අපි ඔප්පු කරා. හරිද? ඔන්න විදිහට තමයි පුතේ මේ සාධනයක් આવොත් කරන්නේ. සාධනයක් આવොත් කරන්නේ පියවරෙන් පියවර පැහැදිලිව ලස්සනට කියන් යන්න ඕන. බලන එක්කෙනාට පේන්න පැහැදිලිව. දැන් මෙහෙමයි. දැන් මං මේකේ වලට හොඳට පේනවා. මගේ එකේ රූපේ ඉතුනේ මේකට. පොඩ්ඩක් පුතේ. මේක පොඩි අවුලක් වුණා. ලියුවා හරහා ගියා. මොකද උනේ? ඔක්කොම දෙන්න. අර සමාන්තර රාශිය ගියා පැත්තේ. සමාන්තර රාශියේ ප්‍රශ්නේ ගිහිලා වෙන කොහොමද? මොනවද මන්ද? දැන් හරි. මේ වඩක් රුවිතර ගිහිල්ලා දෙන්න. ගිහිල්ලා ඒ ප්‍රශ්නෙට එක එක කැලඩි. හරි. හරි. මේ දැන් මේ මගේ එකේ සමාන්තර රාශිය මම කියන්නේ කියේ මේවා නිකන් දැක්කහම නේද? මොකක්ද වගේනේ? ඒ වගේව එහෙම ලියන්න එපා. ඔයාලට පැහැදිලිව තේරෙන්න ඕනේ හින්දා තමයි එක උඩ එක ඇඳලා පෙන්නුවේ මේවා මේ සමාන්තර ත්‍රිකෝණයක් තියෙනවා. මෙතන සමාන්තර රේඛා යුගලක් තියෙනවා. ඒවා පෙන්නුවේ මම ඔයාලගේ දැනගැනීම පිණිස. හරිද? විභාගයේදී එහෙම දාන්න ඕනේ. මේ එක්සක්‍ෘත දාපු නම් ප්‍රශ්නයක් නැහැ සමානයි කියලා පේනවනේ. අතෝ මේ ඉරි කැලිය අඳිනේම එහෙමනම් අඳින්න යන්න එපා මෙච්චර. මේ කැතයි. ඉකුඩ එක අඳින්න යන්න එපා. මම මේ ඇඳපුවා. දැන් ඒක මකන්න බෑ. මේ මම අර පේන්නේ නැන්දේ. හොඳේ. ඒතර වල රූප සටහන පැහැදිලිව තියෙන්න ඕන. රූප සටහන නිකන් මොකක්ද ඔය කරන්න යන්නේ. හරි. මේ ගන්න ටකල් ලියාගන්න. මේ ලියාගෙන මේ විදිහට අභ්‍යාස හදන්න පුළුවන් ගණන් 7ම. අභ්‍යාස දෙකක් හදන්න තියෙනවා. පළවෙනි අභ්‍යාස ගණන් අගය හොයන්න තියෙන්නේ. ඊග අගය හොයන් යන්න. ඒකේ ප්‍රශ්න නැහැ. හේතු ලියන්න මහන්සි වෙන්න එපා. දෙවෙනි එක සාධනය කරන්න තියෙන එක හොඳට පැහැදිලිව සාධනය කරන්න. ඉතින් ලියා ගන්න පේන්නේ නැති මොනවා හරි තියෙනවා කියනවා මම පැත්තට පේන්නේ නැති මොනවා හරි තියෙනවා කියන ලියන්න පේන්නේ නැති එක එකපාරට කියන්න බෑ කල්පනා කරලා බලන්න ඒක මට තේරුම් ගන්න පුළුවන් ලියන්න තනියම හිතලා තේරුම් ගන්න පුළුවන් නම් ඒ තේරුම් ගන්න ලියන්න ඒත් හිතා ගන්න බැරි නම් අහන්න මොකද ලියලා තියෙන්නේ කියලා
මේක ලියාගෙන පන්ති නවත්තනවා. අභ්‍යාස දෙක කරන්න ඕන. මතක තෝ අභ්‍යාස දෙක කරන්න. අභ්‍යාස නොකර නම් ඉන්න එපා පුතේ. හරිද? අභ්‍යාස අනිවාර්යෙන් කරන්න. හරි. ලිලිවර කට්ටිය එහෙනම් ලියුවෙන්න. එහෙනම් හැමෝටම පුතේ ආයුබෝවන්. බුත් සරණයි. මේක මෙහෙම තියානම් ටික ලාවක්. මොකද ලිලිවර නැති කට්ටිය ලියා ගන්න. ලියාගෙන ඉවරලා ලියුවෙන්න. හරිද? බුදු සරණයි සර්.